අද මම පොල් කිරි පොඩ්ඩක්වත් නොදා රසට කහපතක් හදන හැටි ඔයාලා එක්ක ෂෙයා කරගන්නවා. මම මේ කහපත හදන්නේ රයිස් කුකර් එකේ. ඒ නිසා මම රයිස් කුකර් එකේ හට්ටිය මේ විදියට ලිප උඩින් තියාගන්නවා. හට්ටිය රත් වුණාට පස්සේ බටර් ටික දාගන්නවා. ඒකටම තෙල් මේස හැඳි එකකුත් එකතු කරගන්නවා. මම මේ තෙල් එකතු කරගන්නේ බටර් ටික කරවෙන එක නැති කරගන්න. දැන් රම්පේ ටික, කරපිංච වගේම කපාගත්ත ලුණු ටික, කුරුඳු කෑල්ල, ගම්මිරිස් ටික සහ කරාබු නැටි ටික දාගෙන හොඳට විනාඩි 3ක් වගේ මද ගින්දරේ ෆ්‍රයි කරගන්නවා. මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා. දැන් ලුණු ටිකේ පාටත් වෙනස් වෙගෙන එන්නේ. මේ වෙලාවේදී මම එනසල් ටිකයි සේර කෑල්ලයි දාගෙන තවත් විනාඩියක් වගේ ෆ්‍රයි කරගන්නවා. දැන් ලුණු ටික රන්වන් පාටට හැරීගෙන ඉන්නේ. දැන් අපි හොඳට හොදලා වතුර හොඳින් බේරගත්ත හාල් ටික මේ ලුණු මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් හාල් ටිකට කහ තේ හැඳි කාල ලුණු තේ හැඳි භාගයක් දාගෙන විනාඩි 5ක් මද ගින්දරේ හොඳට ලුණු ටිකත් එක්ක ෆ්‍රයි කරගන්න. විශේෂයෙන්ම කියන්න ඕනේ දේ තමයි මේ හාල් ටික හොඳට හොදලා වතුර චුට්ටක්වත් නැති වෙන විදියට වතුර ටික බේරලා ගන්න ඕනේ. මතක තියාගන්න විනාඩි 5ක් හාල් ටික හොඳට ෆ්‍රයි වෙන්න ඕන මේ බත් එක රසට හදාගන්න. විනාඩි 5කට පස්සේ දැන් ඔයාලට පේනවනේ හාල් ටික හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. ලුණුත් හොඳට රන්වන් පාට වෙලා තියෙන්නේ. ඉතින් මම මේ වෙලාවේදී ලිප ඔෆ් කරගන්නවා. ලිප ඔෆ් කරගෙන මම හාල් මැනපු කප් එකෙන්ම නටන උණු වතුර කෝප්ප 2මාරක් එකතු කරලා හොඳට මික්ස් කරගන්නවා. මේ වෙලාවේදී ඔයාලා බතේ ලුණු ගතිය බලලා මදි නම් ලුණු චුට්ටකුත් එකතු කරගන්න. දැන් මම සාමාන්‍ය විදියට රයිස් කුකර් එකට දාලා මේ බත් එක හදාගන්නවා. ඔයාලා ලිපේ හදාගන්නව නම් සාමාන්‍ය විදියට මද ගින්දරේ බත් එක උයාගන්න. රයිස් කුකර් එකේ හරි ලිපේ හරි බත් එක තිබ්බට පස්සේ විනාඩි 10කට පස්සේ බත් එක මේ වගේ චුට්ටක් කූරු ගන්නත් අමතක කරන්න එපා. මේ කහ බත් එක හදාගන්න එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. මම අද දෙන්නෙකුට ඇති වෙන ක්වොන්ටිටිස් තමයි අරගත්තේ. ඔයාලා මීට වඩා වැඩිපුර හදනව නම් ක්වොන්ටිටිස් ඩබල් කරලා අරගන්න. දැන් බත් එක හැදිලා ඉවරයි. ඔයාලට පේනවා ඇති ලස්සනට ඇට වෙන් වෙලා තියෙනවා. අපි පොල් කිරි එකතු කරේ නැති වුණාට මේ බත් එක හරිම රසයි. ඒ වගේම තමයි ඉක්මනට හදාගන්නත් පුළුවන්. කරීස් ගොඩක් නැති වුණාට එක කරි එකක් එක්ක වුණත් මේ බත් එක රසට කන්න පුළුවන්. අපි බත් එක පිළිගන්නන්න කලින් අපි දාගත්ත සේර ටික ඒ වගේම රම්පේ ටිකත් අයින් කරගන්න ඕන. මම ලුණු ටිකක් බැදගත්තා බත් එකේ උඩින් මේ විදියට ලස්සනට දාගන්න. ඉතින් මේකෙන් ලස්සනක් වගේම ගොඩක් හොඳ රසයකුත් බත් එකට එකතු වෙනවා. ඔයාලත් මේ කෑම හදලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මගේ YouTube channel එක subscribe කරන්න කියලාත් ආරාධනා කරනවා.